Hey, good morning. අද මම එනකොට මට බෑග් එකක් තිබ්බේ නෑ. මේ බෑග් පැක් එකක් ගත්තා. මම යනවා වෙනිස් කැනල් එකට. බෑග් පැක් එකක් ගත්තේ බඩු මේ අතේ බඩු ගොඩක් තියාගෙන හරි අමාරුයි ඇවිදින්න. ඒ නිසා මේ ගත්තා බෑග් පැක් එකක්. ඒක ඇවිල්ලා $35ක්. පට්ට මිලයි මෙහි. මට දැන් යනවා බස් එකට. බස් එක තියෙන්නේ හරියටම මීටර 400ක් ඈතින්. ඉතින් මම මේ බස් එකට යනවා. මම බස් එකට යන්න කලින් සමහරවිට මගේ බස් කාඩ් එක টොප් අප් කරගන්න වෙයි දන්නෙත් නෑ. මේ වාහනේ මිල $29,888යි. $25,000යි. මෙහි වාහන මිල ටිකක් අඩුයි. කියලා මං හිතනවා. හරියටම දන්නේ නැහැ. මං හිතනවා. හරි දැන් කොහෙද පාරෙන් එහා පැත්තට පනින්න වෙනවා. ඕක තමයි එපා වෙනම සිද්ධිය. දෙපැත්ත මාරුනාට පස්සේ පාර දෙපැත්තම ඒ කියන්නේ යන්න ඕන සමහරලාට වමට යන තිනකට දකුණට යනවා, දකුණට යන තිනකට වමට යනවා. එතකොට තවසම ඉවරයි. ඒ බස් එක ගාවට ගිහිල්ලා ඉවරලා බස් එකට එන්නේ කීයටද කියලා බලන්නත් ඕනේ. මම බස් එක එන්නේ කීයටද කියලා. හරි බස් එක විනාඩි 2කින් එනවා. මම ආයි වෙනිස් කැනල් එක ගාවට ගිහිල්ලා වීඩියෝ එක කන්ටිනියු කරන්න. බස් එකේ එන්න ඕන. බස් එකේ ඇවිල්ලා මෙට්‍රෝ එකේ යන්න ඕන. මෙට්‍රෝ සීලා ඉන්නේ. මම හිතන්නේ මෙට්‍රෝ තියෙනවා අම්බායින්ට. හරි ඊට කලින් මට තියෙනවා තව වැඩක්. මගේ මේ මෙට්‍රෝ කාඩ් එකේ සල්ලි නැහැ. $10ක් විතර දාගන්න වෙනවා. හරි දැන් English reload your card. Tap okay. මේ වෙබෙන්නෙත් නෑ අප්පා. අද amount G 10යි. okay enter.
payment දුන්නා. අයියෝ. Read out your tap card. Okay. Tap. Okay. Away. Other amount. Okay. Dahayai. Enter. Begun. Ayyo. Fucking shit. Isu kerin එක ගන්න පුළුවන්. Hurry. Tap your card. Load free. Loaded. Oh. හරි දැන් උඩට යන්න ඕන ෆා දැන් බලන්න ඕන මොන පැත්තටද යන්නේ කියලා. ඒකෙත් දෙපැත්තක් තියෙනවානේ. පැත්තට මම යන්නේ මේ පැත්තට. දැන් ඊළඟ එකෙන් මට ආයි බහින්න වෙනවා. මම මේ වගේ කට්ටවල අනන්තවත් කෑවර යන්නේ. කමන්නේ මේ මෙට්‍රෝ එකේ නම් දෙපැත්ත මාරු වෙන ලේසි බස් එක වගේ නම් පට්ට අමාරු. ट्रेन गई वीडियो कंटिन्यू करना मम දැන් බස් එකෙන් බහලා මේ වෙනිස් කැනල් එකට පාරේ ඇවිදින ගමන් ඉන්නේ. එතෙන්ට පෙන්නනවා විනාඩි 3ක්. පේන විදියට නම් දෙපැත්තේ කිසිම කට්ටිය හරියම යන්නේ නැහැ වගේ. මම දන්නේ නැහැ මෙතන මොන වගේ තැනක්ද කියලා. Google එකේ දැක්ක විදියට පොඩ්ඩක් ලස්සනයි. එවනට බලමු ගිහිල්ලා මොන වගේද කියලා වෙලා. නිකන් පල් කාණුවක්ද දන්නේ නැහැ. කොහොමද කියලා සීන් එක බලන්න ඉතින් තව විනාඩි දෙකකින් තමයි මොන වගේද කියලා එතෙන්ට ගිහින් බලන්න තියෙන්නේ. එහෙම වුණොත් අපරාධේ පැය ගාමක් ආපු එකත්. එහෙම නැත්තම් මම යන්නේ මේ වැරදි තැනකට.
හරි ඉස්සරහින් මැප් එකයි ඕනේ නැති වෙනවා. ඉස්සරහින් ගිහිල්ලා දකුණට හරවන්නේ හැරෙන්න තියෙන්නේ. හෝ. හරි මැප් එක ඕනේ. බලමු නිකන් මේ පාරේ යන්න ඕනේ මම එතන ගිහිල්ලා වීඩියෝ එකක් ට්‍රේන් කරන්න. මං කිව්වා හරියටම හරි මේක නිකම්ම මේ ඇලක් විතරයි. එච්චරම ලොකු ලයින් එකක් ලස්සනක් නැහැ ඉතින්. අතන පාලමක් තියෙනවා. අර එහා කොනේ පේනවද දන්නේ නැහැ. කොනේ පාලමක් තියෙනවා. ඔය ඇල්ල තියෙනවා මෙතන මේ පොඩි වෝකින් පාත් එකක් තියෙනවා මෙහෙම ඇවිදන් යන්න. අර කොනේ පාලම තියෙනවා. එච්චර තමයි ඉතින් මෙතන නම් තියෙන්නේ. වෙන මොකුත් නැහැ. සමහරට රැට ලස්සනක් දන්නෙත් නැහැ. මේ බෝට්ටුවෙන් පදින දෙනවත් දන්නෙත් නැහැ. පේන විදිහට නම් බෝට්ටුවක්වත් පැදලා නැහැ. පොඩි ලස්සනක් තියෙනව නැත්තේ නෑ ඉතින් පොඩි එකක්. මේක තමයි පාලම. ඊළඟ මේ වගේ පාලම් දෙක තුනක්ම තියෙනවා ඉතින්. මේක තියෙන්නේ ඉතින් මේ අර කැනල් එකත් එක්ක ගෙවල් ටික තියෙනවා. ඒ ටික තමයි ලස්සන. ඉතින් ඒ ටික විතරක් තියෙන්නේ. මෙතන ගොඩක්ම ටූරිස්ට්ලත් නැහැ ටිකයි ඉන්නේ. එච්චර තමයි ඉතින් මේකේ කතාව.